ඔක්කොටම කලින් කොණ්ඩේ රැවුලයි කපලා හවසට යන්න ඕනි ස්පා එක පැත්තේ. ඇඟේ පොතේ හිරි අරගන්න. තියෙන ආතල් ඔක්කොමත් දාලා මේ 10,000 ඉතුරු කරනවා. 10,000ක් ඉතුරු කරන්න හිටියේ. ඉතුරු වුණේ 5,000යි. මට තවත් නම් ඉන්න බෑ. මං යනවා. Several days later. ෂි, අතේ සතයක්වත් නෑ. මොනා කරන්නද මන්දා? සල්ලි නැති නිසා නේ මේ හැමදේම. මේ සසර දනව්වේ අපි අසරණ වෙලා වගේ.